make a C statement and then after sing it. No, this is Charlie game to make sure I don't miss out on people. Ladies and gentlemen, thank you for being here. First of all, Mahela will say a few words, and then we take questions in English first, and then we move on to Sinhalese. Live, okay? Your request is granted. Let's go in Sinhalese first, and then we move on to English. Mahela, all yours. බොහොම ස්තුතියි. මුලින්ම මං ඉස්සෙල්ලා කියපු දේවල්ම සිංහලෙන් කියන්න. මං ගොඩක් සන්තෝෂ වෙනවා ශ්‍රී ලංකා කණ්ඩායම ටෙස්ට් තරඟ මෙච්චර කාලයක් ක්‍රීඩා කරන්න ලැබීම ගැන. මුලින්ම මං ස්තුතිවන්ත වෙනවා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයටත් එහි මෙච්චර කාලයක් වැඩ කරපු සියලුම දෙනාටම මට ලබා දීපු සහයෝගයට ඒ වගේම මගේ පුහුණුකරුවන්ට මගේ මුල් පුහුණුකරු ලෑනල් මෙන්ඩිස් ඒ වගේම මගේ පාසලේ පුහුණුකරුවන් දෙදෙනාට ලෙස්ලි නාරංගොඩ ඒ වගේම ජයන්ත සෙල්විරත්න යන මහතුරුන්ට මට කුඩා කාලෙදිම හරි දේ කියා දීපු එක ගැන ඒ වගේම මගේ පාසලට වුන් හැමදාමත් මාත් එක්ක මගේ මිතුරන් ඒ වගේම ආදි ශිෂ්‍යයන් ඒ වගේම SSC ක්‍රීඩා සමාජයට මම පාසල නිවත් වුණාන් පස්සේ මට ලොකු ශක්තියක් ලබා දුන්නේ SSC ක්‍රීඩා සමාජයේ එහි සභාපති ඇතුළු ඒ කමිටුවේ සියලුම දෙනාටමත් ඒ සමාජිකයන්ටත් මාත් එක්ක මෙච්චර කාලයක් ඒ ක්‍රීඩා සමාජයේ සෙල්ලම් කරපු සියලුම ක්‍රීඩකයන්ට පුහුණුකරුවන්ටත් මම ගොඩාක් ස්තුති වෙනවා. ඒ වගේම ජාතික කණ්ඩායමට මම ඇතුළත් වෙච්ච වෙලාවේ මට වාසනාව ලැබුණා ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෝ බොහොම දෙනෙක් එක්ක එකට සෙල්ලම් කරන්න. මම හිතන්නේ ඒක මම ලැබපු ලොකු වාසනාවක්. අර්ජුන රන්තුගේ නායකත්වයෙන් අරවින්ද සිල්වා, හෂාන්ති රත්න, සනත් ජයසූරිය, රොෂාන් මහනාම ඒ වගේ ප්‍රවීණ ක්‍රීඩකයන් මට ගොඩාක් උදව් කරා මගේ මුල් කාලේ ක්‍රීඩා දිවිය සකසා ගන්න. ඊට පසුව මුරලි, වාසි ඒ වගේ ප්‍රවීණ ක්‍රීඩකයන්ගෙන් ගොඩක් සහයෝගය ලැබුණා. ඉතින් ඒ පුහුණුකරුවන්ටත් ඒ ක්‍රීඩකයන්ටත් මම ගොඩාක්ම ස්තුතිවන්ත වෙනවා. මුලින්ම ඒ වගේම දැන් සෙල්ලම් කරන කණ්ඩායමේ ක්‍රීඩකයන් සියලුම දෙනාටමත් පුහුණුකරුවන්ටත් ස්තුතිවන්ත වෙනවා මෙතෙක් මට ලබා දීපු සහයෝගයට. ඒ වගේම මගේ දෙමාපියන්ට මාත් එක්ක දිගටම ඉඳලා මට සෑම සහයෝගයක්ම ලබා දීම ගැන ඔවුන් දෙදෙනා තමයි මගේ පිටිපස්සෙන් හැමතිස්සෙම ඉන්නේ. ඒ වගේම මගේ බිරිඳට මට ලොකු සහයෝගයක් ලබා දෙනවා. ඒ සියලු දෙනාටම මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. අවසානයේ මාධ්‍ය සියලුම දෙනාට අපිට හරි දේ හරි විදිහටත් වැරදි දේ වැරදි කියලාත් පෙන්නපු ඒ සියලුම දෙනාට මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. මම දන්නවා මම ගොඩක් කෙලින් කතා කරන කෙනෙක්. ඉතින් ඒකත් එක්ක හිටපු හැමෝටම ගොඩාක්ම ස්තුතියි. අවසානයේ ක්‍රීඩා ලෝලි සියලුම දෙනාට මම හිතන්නේ ලංකාව නියෝජනය කරනවා කියන්නේ මුළු රටම අපේ පිටිපස්සෙන් ඉන්නවා. ඒ හැම දෙනාම මට දක්වපු සහයෝගයට මෙච්චර කාලයක් මම ගොඩාක්ම ස්තුතිවන්ත වෙනවා. මම මේ ගත්තපු තීරණය මම හිතලා බලලා ගත්ත තීරණයක්. මට හිතුණා මං සෙල්ලම් කරපු කාලය ඇති කියලා ටෙස්ට් තරගාවලි වල අවුරුදු 17ක් කියන්නේ ලේසි දෙයක් නෙමෙයි තමන්ගේ රට නියෝජනය කරන්න ලැබීම. මම ගොඩාක් වාසනාවන්තයි. නමුත් ඉදිරියේදී අපිට ලැබිලා තියෙන තරඟ අල්පයක් තියෙන්නේ. ඉතින් හරි දේ ඇවිල්ලා ඒ කාලේ
අලුත් ක්‍රීඩකයන් කණ්ඩායමට ඇවිල්ලා හොඳ ශක්තිමත් කණ්ඩායමක් ඉදිරියට හදන එක. ඉතින් මම හිතුවා මම සෙල්ලම් කරපු කාලය ඇති මම මගේ උපරිම ශක්තිය යොදලා ඒ හැම තරගයකට මුහුණ දුන්නා. ඉතින් ඒයින් පස්සේ ඉදිරිය ගැන හිතලා මම මේ ගත්තපු තීරණයක්. නමුත් ලෝක කුසලාන තරගාවලිය වෙනකම් මම එක් දින තරග සෙල්ලම් කරනවා. මට තේරුණොත් ඒක මගේ අවසාන ලෝක කුසලාන තරගයේ වේවි. ඉන්පසුව මම ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාවෙන් සමුගන්නවා. මගේ ඉදිරි අනාගතය ගැන මම ලොකු තීරණ අරගෙන නැහැ. නමුත් මගේ වගකීමක් තියෙනවා ශ්‍රී ලංකාවේ ක්‍රිකට් දියුණුවට ඉස්සරහට මට පුළුවන් විදිහට සහයෝගයක් ලබා දෙන්න. මම දන්නේ නැහැ කොහොමද කියලා. නමුත් අපි ඉදිරියේදී බලමු මට ඒ දේ කරන්න පුළුවන් කොහොමද කියලා. බොහොම ස්තුතියි. Spoken in English, it's fine. I don't know. It's just the same, no? Gentlemen, do you want... No, if you can brief in English, very briefly. Brief in English? Yes, please. It's going to be a tough brief. Let me first of all thank everyone for being here. I'm quite privileged and happy to be here and at the same time to play for Sri Lanka for such a long time. I've thoroughly enjoyed all those moments. The decision for me to retire was something that I have been thinking about for some time, and came to a point that I felt that for me the right time was right. It was just a gut feeling, but I've always gone with my gut feeling. So I believe that given the fact that we don't have any home test cricket for another 12 months, it's time for a new generation to take over and move on. And I will try and help that rebuilding process as I could. Let me first of all thank Sri Lanka Cricket for all the help, especially the arrangements that they made for my final 2 test matches. It's been fantastic. So thank you very much to the team, to the coaching staff, for the management. It's a privilege to play for my country, and it's a privilege to be in that dressing room with those boys. They show a lot of compassion and attitude to play for their country, so I'm very proud to be part of that. I'd like to thank all my coaches, especially my school coaches, and everyone who's involved in my career so far. To all my teammates, ex-players, everybody. To my club, SSC, who've looked after me for such a long time. They've been fantastic. To my school, to the all boys, everyone who's been behind me all these years. To my parents, to my family and friends who've supported me throughout. To my wife, who's been a great strength throughout my career. And to everyone, all the fans, all the supporters, who's been fantastic. Playing for Sri Lanka makes such a special thing because of the fans, the way they support us. And finally, to the media, who's been guiding the team and me throughout my careers. Obviously, I've had few riff-raffs with a few of them, but I think it's in good heart, and I've acknowledged the fact that, you know, if I'm wrong, I'm wrong. If I'm right, I'm right. But thank you very much for all the support and the guidance you've given me throughout the years. So once again, thank you very much for being here, and up to you. ක්‍රීඩාව පැත්තෙන් ගත්තොත් සතුටුදායක ආරම්භයක් සහ සතුටුදායක අවසානයක් එක තමයි ඔබ ක්‍රීඩාවෙන් සමුගන්නේ. නමුත් ක්‍රීඩා පිටියේදී ඔබ ගත්ත මේ තීරණය සම්බන්ධයෙන් ඔබ ඇත්තටම සතුටෙන්ද මෙතන ටෙස්ට් ක්‍රීඩාව හැරෙන්නේ? අනිවාර්යයෙන්ම මම හැමතිස්සෙම තීරණ ගන්නේ යම්කිසි සාධකයක් පිටිපස්සේ ඉඳගෙන ඒ සාධකය මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඉදිරියේදී අපිට තියෙන ටෙස්ට් තරඟාවලිය අඩුයි. මම තරුණ වෙන්නේ නැහැ, වයසට යනවා. ඉතින් මේ හැම දෙයක්ම ගත්තාම වැදගත් ඒ කාල පරිච්ඡේදය තුළ අපිට ටෙස්ට් තරඟ නැති කාලය තුළ අලුත් කණ්ඩායමක්, අලුත් ක්‍රීඩකයන් ඒ තැනට ඇවිල්ලා ඒ දේ බාර ගන්න එක.
ඉතින් ඒ තරගාවලිය දිහා බලලා තමයි මම මේ තීරණය ගත්තේ. මම හිතනවා මගේ දැන් තියෙන තත්ත්වයට අනුව ඉදිරියේදී මට ක්‍රීඩකයෙක් විදිහට දියුණු වෙන්න තියෙන අවකාශ අඩුයි. මට මේ තත්ත්වෙම පවත්වාගෙන යාමේ හැකියාවක් තියෙනවා. නමුත් දියුණු වෙන්න අමාරුයි. ඉතින් ඒ හැම සාධකයක්ම ගැන හිතලා තමයි මම මේ තීරණය ගත්තේ. නැතුව වෙන කිසිම සාධකයක් ඒකට හේතු නැහැ. ඍජු අදහස් ප්‍රකාශ කරන කෙනෙක්. අපි ඒ කාරණේ හොඳටම දන්නවා පහුගිය අවුරුදු 10 පුරා. ඔබේ සමුගැනීම සම්බන්ධයෙන් විවිධාකාර ආරංචි කටකතා පැතුරුණා. ටෙස්ට් ක්‍රීඩාවෙන් සමුගැනීමේදී ක්‍රිකට් පාලක මණ්ඩලය ඔබේ විමසා සිටියා ඔබගේ සමුගැනීමේ සාධ්‍ය කොහොම සංවිධානය කළ යුතුදයි කියා. එවැනි ආරංචියක් පැතිර ගියා. මේ කාරණේ සත්‍යද? එවැනි විමසීමක් කර තිබුණාද? නෑ මං හිතන්නේ එහෙම දෙයක් නෑ. ඔවුන්ටත් ලොකු මේකක් තිබ්බා ඇයි මම සමුගන්නේ කියන එක ගැන. මම හිතන්නේ ඔවුන් මගෙන් ඒ ගැන සාකච්ඡා කරා තේරීම් කමිටුවත්. නමුත් මම ඔවුන්ට කරුණු පහදලා දුන්නාම මම හිතන්නේ ඔවුන් මේ දේ පිළිගත්තා. එහෙම කිසිම දෙයක් මගෙන් මේ වුන් නෑ. මම හිතන්නේ මම ඒගොල්ලන් හැමදෙස්සම කිව්වේ මට මේක පුළුවන් තරම් චාම් විදිහට කරන්න ඕනේ. මොකද හේතුව ඇවිල්ලා මට වැදගත් ඇවිල්ලා ටෙස්ට් තරඟ 4 දකුණු අප්‍රිකාවත් පාකිස්තානයත් එක්ක අපි ඒක ජයග්‍රහණය කරන එක. ඉතින් ඒ ගැන වැඩි අවධානයක් යොමු කරන්න කියන එක තමයි මම හැමදෙස්සම ඔයගොල්ලන්ට කිව්වේ. ඉතින් මම ගොඩක් ගරු කරනවා ඔයගොල්ලෝ මේ දේ ගැන මගේ අදහසට එකඟ වෙලා ඒ දේ කරපු එක ගැන. ඒ වගේම මට ඔවුන් හැම පහසුකමක්ම ලබා දුන්නා මගේ පවුලේ කට්ටියටත් මගේ මිත්‍රයන්ටත් ඇවිල්ලා මේ තරඟය නරඹන්න. ඉතින් මම ඒ ගැන ගොඩක් සතුටු වෙනවා. 49 ටෙස්ට් තරඟය තමයි ක්‍රීඩා කළේ. ඇයි ඔබට තව එකක් ක්‍රීඩා කරන්න තියෙන බාධා මොකක්ද? මම 100ක් ගැහුවත් 120ක් ගැහුවත් 149ක් ගැහුවත් 150ක් ගැහුවත් ඒකේ ලොකු වෙනසක් නැහැ. මම හිතන්නේ ක්‍රිකට් ක්‍රීඩකයෙක් විදිහට ඒ ගැන මගේ ලොකු මේකක් නැහැ. මම කොයි තැනද ඉන්නේ කියන එක ගැන. මට වැදගත් උනේ මම හරි තීරණය ගන්නෙ කවද්ද කියන එක ගැන. ඒක මගේ පෞද්ගලික තීරණයක්. ඉතින් මම කොච්චර තරඟ සෙල්ලම් කරලා තියෙනවද, කොච්චර ලකුණු ලබාගෙන තියෙනවද, ඒව ගැන මගේ ලොකු මේකක් නැහැ. මගේ ප්‍රධාන අරමුණ මම ලංකාවට සෙල්ලම් කරද්දී තරඟ ජයග්‍රහණය කරන එක. ඒකේ පිටිපස්සේ ඉඳන් තමයි මම තීරණයක්ම අරන් තියන්නේ මගේ මුළු ජීවිත කාලය පුරා. ඉතින් ඒ ගැන හිතලා තමයි මේ හැම තීරණයක්මකට එළඹිලා තියෙන්නේ. ඉතින් මම ඇයි 150ක් සෙල්ලම් කරන්නේ නැත්තේ කියන එක ඒක ලොකු මට ප්‍රශ්නයක් නෙමෙයි. ඉතින් ලෝකසනාවෙන් පස්සේ ඔබ වර්තමානයේ බෑපු ගමන් ශ්‍රී ලංකා ක්‍රිකට් නිලධාරීන්ට දැඩි චෝදනා එල්ල කරා. එතන මේ කාරණා හේතු වුණාදයි කියලා ක්‍රීඩාලෝලින් මතයක් ගොඩ නැගුවොත් ඒක ඔබ කියන උත්තරේ නෑ. මං හිතන්නේ ඒ කාරණා හේතු වුණා කියලා. මම ඉස්සෙල්ලා කිව්වා වගේ මම හැමදෙස්සම හරි දේ හරි විදියටත් වැරදි දේ වැරදි කියලා කියන පුද්ගලයෙක්. ඉතින් මම ඒ 2020 තරගාවලියෙන් පස්සේ මට වෙච්ච අසාධාරණය ගැන මම ඔවුන්ට ඉදිරියේදී කිව්වා. ඉතින් මං හිතන්නේ ඒකට එතනින් එහාට මේ ප්‍රශ්නේ ඉවරයි. අපි සාකච්ඡා කරලා ඒක මේව කරගත්තා. ඉතින් එතනින් එහාට මේ ගන්න තීරණ වලටත් මං ඉදිරියේදී ගන්න තීරණ වලටත් ඒ කිසිම දෙයක් බලපාන්නේ නැහැ. නමුත් මට අසාධාරණයක් වෙනවා කියලා තීරණ මම ඔයගලන්ට දැනුම් දෙන්නම්. නමුත් දැනට එහෙම මුකුත් වෙලා නැහැ. ඉතින් මම ගොඩක් සතුටින් තමයි මේ සමු ගැනීම ටෙස්ට් ක්‍රීඩාවෙන් සමුගන්නේ. ඉතින් මම හිතන්නේ ඒක හැමදෙනාම මම ඒක ලොකු ආශාවකින් කරන දෙයක්. මට කිසිම මේකක් නැහැ, ගැටලුවක් නැහැ. මගේ පවුලේ උදවියත් ඒ හැමදෙනාගේම ආශිර්වාදයත් එක්ක මම කරන දෙයක්. ඉතින් ඒ හින්දා මම ගොඩක් සතුටු වෙනවා. විශේෂයෙන් නාලිකාව විදිහට අපි ඔබට සෝමතුන ඔබේ ඉදිරි කටයුතු සාර්ථක වෙන්න කියපුවා. මහේල පහුගිය අවුරුදු 17 දිහා හැරිලා බැලුවාම මොකද අද හිතෙන්නේ? ඔබ නායකයෙක් විදිහට හිටියා, කණ්ඩායමේ කනිෂ්ඨ ක්‍රීඩකයෙක් විදිහට හිටියා, ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෙක් විදිහට හිටියා, නායකයෝ ගණනාවක් යටතේ ක්‍රීඩා කළා. මොකද හිතෙන්නේ ආපහු හැරිලා බැලුවාම? මම හිතන්නේ ආපහු හැරිලා බැලුවාම ගොඩක් සුන්දරයි මේ මතක සටහන්. ඒ හැම දෙයක්ම අපි ගොඩක් විනෝදයෙන් කරපු දේවල්. ගොඩක් දේවල් අපි ඉගෙන ගත්තා. මම හිතන්නේ මගේ ජීවිතේට ගොඩක් හොඳ දේවල් ඇතුළත් වුණා මම ක්‍රිකට් ක්‍රීඩාවේ දිච්ච හින්දා. මට ගුරුහරුකම් දීපු ගොඩක් ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෝ ඒ වගේම පුහුණු කරවන් හින්දා. ඉතින් අපි ගොඩක් ජයග්‍රහණ ලැබලා තියෙනවා. ඒ වගේම පරාජය ලැබලා තියෙනවා. ඒ දේවල් වලින් අපි ඉගෙනගෙන තියෙනවා. ඉතින් මම හිතන්නේ මට
පුද්ගලයෙක් විදිහට මම ආසම කරන දේ මගේ වෘත්තියක් විදිහට කරන්න ලැබීම මම ගොඩක් වාසනාවන්තයි. ඉතින් ඒ වාසනාවන්ත හින්දා මම ඒ හැම මොහොතක්ම මම අගය කරනවා. ඉතින් ආපසු හැරිලා බැලුවාම ගොඩක් සන්තෝෂයි මං ආපු ගමන ගැන. ඒ ගමන් මගේ එක සිදුවීමක් නම් කියලා කියන්න අමාරුයි. මම හිතන්නේ ගොඩාක් හොඳ අත්දැකීම් තියෙනවා. නමුත් ටෙස්ට් ක්‍රිකට් ජීවිතයේදී අපි ලැබපු ජයග්‍රහණ මම හිතන්නේ ගොඩක් සුන්දරයි. එංගලන්තයේදී මෑතකදී ලැබපු ජයග්‍රහණය, දකුණු අප්‍රිකාවේදී ලැබපු ජයග්‍රහණය වගේම අපි මෙහි ලැබෙන ජයග්‍රහණ, ඒ හැම දෙයක්ම මම ගොඩාක් අගය කරනවා. අපි කණ්ඩායමක් විදිහට සෙල්ලම් කරලා අපි රටට ලැබුණ ජයග්‍රහණ හැම දෙයක්ම අගය කරනවා. Mahela, you very gracefully came back to captain the second time. If I asked to come back, how would you respond? I think right now I made my decision, Elmo. So I'm quite happy where I am right now. I know the man sitting next to me is pushing me all the way to come and play in New Zealand. But I feel that I've made my decision clearly. I've always made those calls, especially with my captaincy in the last 6 years or so. I think the situations, and I've gone through all those scenarios and I've made this call, and I feel personally it's the right decision, and I'm quite happy with that. මම හිතන්නේ අපි ඉදිරියට යන්න නම් අපි යම් දේවල් වෙනස් කළ යුතුයි. කොහොමද වෙනස් කරන්නේ කියන එක ගැන අපි අවධානයක් යොමු කරන්න ඕනේ. තරංගකාරීත්වය වැඩි වෙලා තියෙනවා. අපි සෙල්ලම් කරන විදිය රටාවල් වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඒවට සරිලන විදිහට අපේ අන්තර් ක්‍රීඩා සමාජ තරඟ, ඒ වගේම අනිකුත් තරඟ, ඒ සැලැස්මවල් හදන එක ඉතාමත් වැදගත් කියලා මම හිතනවා. ඉතින් මම හිතන්නේ යම් තීරණ දැනට අරන් තියෙනවා. නමුත් ඉදිරියටත් ඒ දේ කර යුතුයි. විශේෂයෙන්ම අපේ පාසල් ක්‍රිකට් ක්‍රීඩාව හොඳ තත්ත්වයක තියෙන හින්දා තමයි අපිට ගොඩක් හොඳ ක්‍රීඩකයන් ඉදිරියේදීත් බිහි වෙන්නේ. නමුත් අපිට පුළුවන් නම් ඒ දේ තව ඉදිරියට දියුණු කරන්න. ඒ වයස් සීමාවන් වල අවුරුදු 17න් 15 19න් 15 ක්‍රීඩකයන්ගේ මනස මීට වඩා අපිට දියුණු කරන්න පුළුවන් නම් ඒ වයසෙදිම මම හිතන්නේ අපිට මීට වඩා හොඳ ක්‍රීඩකයන් ඉදිරියේදී බිහි කරන්න ශක්තිය ලැබෙයි කියලා. මහේලා ක්‍රිකට් ක්‍රීඩාවෙන් විශ්‍රාම ගියාට පස්සු මාවන් අතපත් වගේ පුහුණු කරුවෙක් වෙනවද? සනත් ජයසූරිය වගේ දේශපාලනයට හා ක්‍රිකට් පරිපාලනයට? මං හිතන්නේ දෙකටම මට ඉවසීම මදි කියලා. මට මම අසාධාරණ දැක්කම කතා කරන එක හොඳ දෙයක්. නමුත් ඒක දේශපාලනයම කරන්න ඕනේ නැහැ. ඒ දේ කරන්න. ප්‍රධානම දේ ඒ දෙකෙන් එකක් කරොත් මට අනිවාර්යයෙන්ම ගෙදරින් එළියටත් යන්න වෙනවා. ඉතින් මම හිතන්නේ ඒ හින්දා නමුත් මම ඉදිරියේදී අසාධාරණයක් වුණොත් ක්‍රිකට් ක්‍රීඩාවට හෝ යම් කිසි විදියකට මම හිතන්නේ මම පසුබටින් නැහැ. මම ඒ දේ වෙනුවෙන් ඉදිරිපත් වෙනවා. නමුත් ඒ දේ කරන්න මම හිතන්නේ මම වෙන දේවල් කරන්න ඕනේ කියලා. පුහුණුකරුවෙක් වෙන්න විශේෂයෙන්ම ඒක ලොකු කැපවීමක් තියෙන්න ඕනේ. මම හිතන්නේ මට ඒ ඉවසීම තියෙනවා කියලා. මොකද මම අවුරුදු දැන් 17ක් ඊටත් වැඩි කාලයක් ක්‍රිකට් ක්‍රීඩාවේ යෙදිලා එකම චරිත රටාවක් එක්ක හිටපු එක්කෙනෙක්. ඉතින් පුහුණුකරුවෙක් කියන්නේ මම නැවතත් ඒ රටාවටම යන එක. ඉතින් මට අවශ්‍යයි පොඩ්ඩක් ඒකෙන් මිදෙන්න. නමුත් මම ඉස්සෙල්ලා කිව්වා වගේ අනිවාර්යයෙන්ම මම ක්‍රිකට් ක්‍රීඩාවට යම් කිසි විදියකින් උදව්වක් කරන්න ඕනේ. කොහොමද කරන්නේ කියන එක මම ඉදිරියේදී හොයලා බලලා හොඳම විදිහට ඒ දේ කරන්න බලාපොරොත්තු වෙනවා. මහේලා මම අහන්නට එක ප්‍රශ්නයක් අහුවා දැන් ඉස්සෙල්ලා. මේ ඇත්තටම දැන් ඔබ ක්‍රීඩකයෝ වෙනුවෙන් ගොඩක් කතා කරනවා. පෞද්ගලික කාලේ දැකලා තියෙනවා අන්තර් ක්‍රීඩා සමාජ මට්ටමේ පාව ඔබ ක්‍රීඩකයන්ට යම් කිසි උන්ට ලැබෙන දේවල් තියෙනවා නම් නොලැබෙනවා නම් ඔබ කතා කරනවා. ඔබ කාලයක් ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ සංගමේ ජීවමාන චරිතයක් බවට පත් වෙලා ඉන්නවා.
අද එහෙම එකක් තියෙනවද කියලාවත් දන්නේ නැහැ. ඇයි ඒ ක්‍රීඩකයන්ගේ සංගමේ එහෙම වෙලා තියෙන්නේ? ඔබ නැවතත් ක්‍රිකට් ක්‍රීඩාවෙන් සමුගත්තයින් පස්සෙවත් ඒක පණ ගස්සලා ගන්න බලාපොරොත්තුවක් තියෙනවා. මම දැන් හොඳ ප්‍රශ්නයක්. මම ඒ ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ සංගමය ගැන කතා කරොත් මම හිතන්නේ මම ගොඩක් උනන්දුවෙන් කටයුතු කරපු දෙයක්. මොකද මම හිතන්නේ අපේ ඉදිරි ගමනට ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ ඉදිරි ගමනට ඒක ඉතාමත් වැදගත්. නමුත් අවාසනාවකට වගේ ඒ ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ සංගමය ගිහිපු ඉදිරියට ගිහිපු අඩිපාර ගැන මම තරම් සතුටු නැහැ. ඒ හින්දා මම උන්ට ඒක දැනුම් දීලා තියෙනවා. ඒකින්දයි මම එතනින් ටිකක් අයින් වෙලා තියෙන්නේ. මොකද ඒකට අනවශ්‍ය දේවල් ඇතුළත් වෙලා තියෙනවා. ඒක ක්‍රිකට් ක්‍රීඩකයන්ගේ ඉදිරි ගමන ගැන වැඩි අවධානයක් යොමු කරන්නේ නැතුව වෙනත් දේවල් වලට යොමු වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා මම හිතනවා ඒකින්ද මොකද ක්‍රීඩා සමාජවල ක්‍රිකට් ක්‍රීඩකයන්ට තියෙන ප්‍රශ්නත් ඒ වගේම අපේ ජාතික කණ්ඩායමේ ක්‍රිකට් ක්‍රීඩකයන්ට එළඹෙන ප්‍රශ්න ගැන වැඩි අවධානයක් එතනින් යොමු වෙලා තිබෙන්නේ නැහැ. ඉතින් නමුත් මම බලාපොරොත්තු වෙනවා අපිට පුළුවන් හැම අවස්ථාවකදීම ඒ ගැන අවධානයක් යොමු කරන්න. ඉතින් මම හිතනවා මට සමහරක් විට දැන් කාලය ඉතිරි වෙයි. ඒ ගැන අවධානයක් යොමු කරලා විශේෂයෙන්ම ක්‍රීඩා සමාජවල ක්‍රීඩකයන්ට තියෙන ප්‍රශ්න ගැන අපි ගොඩක් අවධානය යොමු කරන්න ඕන. මොකද ඒගොල්ලෝ තමයි අපේ අනාගතය. ඒගොල්ලන්ට පුළුවන් තරම් අපි සහයෝගය ලබා දෙන්න ඕනේ, මනස පහදලා දෙන්න ඕනේ. ක්‍රිකට් ක්‍රීඩාව ගැන අවධානය යොමු කරලා සෙල්ලම් කරන්න. නමුත් උන්ට තියෙන්නේ නම් උන්ගේ මුදල් ගැන ප්‍රශ්නද, උන්ගේ රැකියාවන් ගැන ප්‍රශ්නද, එහෙම නැත්නම් වෙනත් ප්‍රශ්න නම් උන්ට තමන්ගේ මුළු කාලයම ක්‍රිකට් ගැන යොදවන්න ටිකක් අමාරු වෙනවා. ඉතින් අපි උන්ට ඒ අඩිතාලම හදලා දෙන්න ඕනේ. ඒ ප්‍රශ්න වලින් මිදිලා පුළුවන් තරම් ක්‍රිකට් ක්‍රීඩාව ලංකාවට කොහොමද මම උපරිමයෙන්ම සෙල්ලම් කරන්නේ කියන මානසිකත්වය හදලා දෙන්න. මම හිතන්නේ එතනට අපි ආවොත් තමයි අනිත් රටවල් එක්ක අපිට මීට වඩා හොඳට සෙල්ලම් කරන්න පුළුවන්. ඔබ මෙතන ඉන්න ඔබට දකින්න තියෙන දෙයක් ගැන මම අහන්නේ. ඇත්තටම දැන් ඔබ ක්‍රිකට් ක්‍රීඩා ජීවිතය තුළ නායකයෙක් හැටියට නැත්නම් ක්‍රීඩකයෙක් හැටියට කුසලානයක් ජයග්‍රහණය කරනවා කියන්නේ ඉතාමත් කියන්නේ ක්‍රීඩකයන්ට වගේම මුළු රටටම ගෞරවයක් ලැබෙන දෙයක්. ඒතකොට ජයග්‍රහණය සංකේතවත් කරන්න ඕගොල්ලන්ට කුසලානයක් ලැබෙනවා. ඒතකොට කුසලානය බොහෝ දුරට අපි ක්‍රිකට් ක්‍රීඩා වෙනුවෙන් ලැබෙන කුසලානය අපි ගෙනල්ලා ක්‍රිකට් පාලක මණ්ඩලයට තමයි බාර දෙන්නේ. නමුත් පෞගේ වකවානුවේ ලැබිච්ච කුසලාන වලට ගිහිලා තියෙන කලදසාව අපිට පේන්න තියෙනවා මේ රාට්වල ඉර කරලා ගහලා තියෙන විදිහට. මෑත කාලේ දිනපු T20 ලෝක කුසලානියත් අපිට දකින්න ලැබෙන්නේ නැහැ. ඉතින් ඔබලාට අනිත් පැත්තට හිතෙන්නේ නැද්ද? ඇයි අපි මේ කුසලාන ගෙනල්ලා කුසලාන්ටත් තනක් ලැබෙන්නේ නැති කියලා? Trophy box, okay. මම හිතන්නේ එක දෙයක් ඇවිල්ලා ඔයගොල්ලෝ ඔක්කොම මෙතනට එන්න තියෙන ඉඩ හදන්න තමයි ගොඩක් ඒවා රාක් වලට දාලා තියෙන්නේ කියලා මම හිතනවා. නමුත් මම හිතන්නේ ඒගොල්ලන්ට සැලැස්මක් තිබ්බා මේ හැම අපි මම හිතන 96 ලෝක කුසලානයත් අපි ඊට පස්සේ දිනපු ජයග්‍රහණත් එක්ක යම්කිසි විදිහක ඒකට ලැබිය යුතු ස්ථානය ලබා දෙන යම්කිසි සැලැස්මක් තිබ්බා මම දන්න විදිහට අවුරුදු 2කට විතර ඉස්සෙල්ලා. ඉතින් මම හිතනවා ඒ දේ ඉදිරියට වෙයි කියලා. මට කිව්වා 20 ලෝක කුසලාන මේ ඒක තියනවා කියලා මේ සභාපතිතුමාගේ කාමරේ එක බොක්ස් එක දාලා. ඉතින් මම හිතනවා ඉදිරියේදී ඔවුන් ඒවට සුදුසු ස්ථාන ලබා දෙයි කියලා. විශේෂයෙන්ම 96 අපේ දීපු ලෝක කුසලානය මම හිතන්නේ ඒක ඉතාමත් වැදගත් ලෝක කුසලානයක්. මොකද තරුණ ක්‍රීඩකෙක් විදිහට මගේ අත්දැකීම් ඒ ලෝක කුසලානයත් එක්ක ගොඩක් වෙනස් වුණා. මොකද ඒ කණ්ඩායම තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසයේ ගමන් මඟ වෙනස් කරපු කණ්ඩායමක්. ඒ කියන්නේ අපිට මේ දේ කරන්න පුළුවන් කියන හැඟීම අපි තරුණ ක්‍රීඩකයන්ට ලබා දුන්නේ මේ කණ්ඩායම. ඉතින් මම හිතන්නේ මේ ලෝක කුසලානේ ඉතාමත් වැදගත් සම්දිස්ථානයක් ශ්‍රී ලංකා ක්‍රිකට් ක්ෂේත්‍රයේ. ඉතින් අපිට විතරක් නෙමෙයි මම හිතන්නේ තව අවුරුදු 20කින් හරි 30කින් හරි ලංකාවේ ක්‍රිකට් ක්‍රීඩා කරන හැම දෙනෙක්ටම මේ ලෝක කුසලානේ ඉතාමත් වැදගත් වෙනවා. මහේලා ඔබට මුලින්ම සුබපැතුම්. ඒ වගේම 17 වසරක ටෙස්ට්
ඔබ සමුගෙන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමේ මකන්න බැරි පුරවන්න බැරි ලොකු වෙනසක් ඇති කරමින් ශ්‍රී ලංකා සෑහෙන කාලයක් යාවි ඒ අඩුව පුරවන්න. ඔබ විශ්වාස කරනවද ජේෂ්ඨයෙක් විදියට මේ සමුගෙන අවස්ථාවේදී ඔබේ පසුපසින් ඒ සඳහා පෙළගැසිච්ච පිරිසක් ඉන්නවා කියන? අනිවාර්යයෙන්ම ඉන්නවා. නමුත් වැදගත් වෙන්නේ මං පුරවපු අඩුපාඩුව ඒ විදිහටම පුරවන්න ගියොත් ප්‍රශ්නයක් වෙනවා. මොකද දැන් අපි ගත්තොත් ක්‍රීඩකයන් එක දෙයක් තියෙනවා. අපි ක්‍රීඩකයන් විදිහට අපි එනවා යනවා. ක්‍රිකට් ක්‍රීඩාව ඉදිරියට යන්න ඕනේ. ඒ මතේ ඉඳන් තමයි අපි කතා කරන්න ඕනේ. ඉතින් අපි දුවත් මුරලි ආදර්ශයක් විදිහට ගත්තොත් අපිට කවදාක්වත් තව මුරලි කෙනෙක් හදන්න බෑ. නමුත් ගොඩක් අය කිව්වා මුරලි නැතුව අපිට තරඟ ජයග්‍රහණය කරන්නත් බෑ කියලා. නමුත් අපි රටින් පිටත් ගිහිල්ලා දැන් තරඟ ජයග්‍රහණය කරනවා. ඒ ඇවිල්ලා අපිට හැකියාව තියෙන ක්‍රීඩකයෝ ඉන්නවා. අපි ඒකට සැලැස්මක් හදන්න ඕනේ. ඒ ක්‍රීඩකයන්ගෙන් අපි උපරිම දේ ගත්තොත් අපිට ඒ දේ කරන්න බැරි නෑ. ඉතින් මම ගියයි කියලා ලංකාවේ ක්‍රිකට් නැති වෙන්නේ නැහැ. නමුත් ඒ සැලැස්මක් අනුව ඒ ඉන්න ක්‍රීඩකයන්ට උපරිම සහයෝගය ලබා දීලා ඔවුන් එක්ක ඒ ඉදිරි ගමන යා යුතුයි. මම හිතන්නේ අපි ශ්‍රී ලංකාවටත් වඩා හොඳට ඔවුන් ඉදිරියේදී ශ්‍රී ලංකාවයි. ඒක තමයි විය යුත්තේ. ඒකට ක්‍රීඩකයන් ඉන්නවා. නමුත් ඔවුන්ට ඒ සහයෝගය ලබා දෙන එක තමයි වැදගත් වෙන්නේ. මහේලා අපි හැමෝම දන්නවා ඔබේ ඊළඟ ඉලක්කය ඊළඟ ලෝක කුසලාන තරඟාවලිය. ලොකු කුසලාන තරඟාවලියෙන් පස්සේ ඉලම්බෙන විවේක කාලයේදී ඔබ කාලයකට ඉස්සර පටන් අරගෙන අමාත්‍යාංශයට බාර දීපු හෝප් ව්‍යාපෘතිය සම්බන්ධයෙන් මොනවා හරි නැවත පටන් ගැනීම අදහසක් තියෙනවා. මම හිතන්නේ ඒක වැඩ කටයුතු කරගෙන යනවා. උන්ට ලැබිච්ච ආධාර මුදල් වලින් මම හිතන්නේ ඒක තව අවුරුදු 2ක විතර කාලයක් යයි. මොකද අපි හැදුවට වඩා වැඩි ඉඩ ප්‍රමාණයක් එක්ක උන් ඒක කරන්න හදන්නේ. ඒ කාලය අතරතුර අපි මම තව අපි පිළිකාරෝවලක් හදලා ඉවර කරා යාපනයේ ඩොලර් මිලියන 4ක වියදමින් අපි මුදල් මේව කරලා අපේ තව බලාපොරොත්තුවක් තියෙනවා. අපි ඒ වගේම තව වැඩසටහනක් දියත් කරලා දකුණු පළාතෙත් ඒ වගේ රෝහලක් හදන්න. ඉතින් අපි ඒකට දැන් සැලසුම් කරගෙන යනවා. මම හිතන්නේ මට ලැබෙන විවේකයෙන් ඒ ව්‍යාපෘතිය ආරම්භ කරන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. මේකට අපිට තව අවුරුදු 2-3ක කාලයක් යයි. නමුත් යාපනයේ අපි හදපු ඉස්පිරිතාල ගැන අපි ගොඩාක් සන්තෝෂයි. අපි කියලා කිව්ව කුලකයන් පොඩ්ඩක් අපි කියන එකේ ඉන්නේ පෞද්ගලික සේවයේ නියුතු පිරිසක්. අපිට සංවිධානයක් තියෙනවා Colors of Courage කියලා ට්‍රස්ට් එකක්. ඒකේ විධායකයෝ ඉන්නවා 7 දෙනෙක් 6 දෙනෙක්. ඔවුන්ගේ යටතේ තමයි මේ දේ වුනේ. ඔයගොල්ලන්ට මතක ඇති අපි පාද යාත්‍රාවක් තිබ්බා දෙවුන්දර ඉඳලා පෙදරුතුඩුවට. ඒකෙන් උපයපු මුදලුයි වෙනත් ආධාර වලින් ඒ හම්බෙච්ච දේවල් වලින් තමයි අපි අර ඉස්පිරිතාලේ හදලා ඉවර කරේ යාපනයේ. අපි ඒක බාර දුන්නේ මේ ගිය ජනවාරි මාසේ. ඉතින් ඊළඟත් බලාපොරොත්තු වෙනවා ඒ වගේම යම්කිසි වැඩසටහනක් දියත් කළා මුදල් උපයලා දකුණු පළාතෙත් ඒ වගේ දෙයක් කරන්න. Mahela, you played for 17 years all around the world. What makes Sri Lankan cricket special to you, and being a Sri Lankan cricketer special to you? I'm a Sri Lankan, that's it. I play with a lot of pride representing my country. I have the passion, the same passion that the fans have, the same passion that the fellow cricketers have, the same passion that the entire nation has. So it's quite easy to play for a country like that, and every time go for practices or go for a match, it's about improving yourself and being the best you can be. So in that scenario, it's quite easy for me to be a Sri Lankan and me to play for my country. And as you can see today, what happened with the team, the way the effort was put in, even the last few days, the test match was going either direction, even at goal, but the guys showed a lot of character. They had a lot of attitude towards finishing this series off in a high. So I'm very proud of the boys and quite proud to be part of that. Mahela, what value would you sort of put in the Sri Lanka cap you're wearing? A huge value. This is my first cap. As you can see, I've stitched it and managed to wear it for such a long time.
It's been with me for almost 15 years now. The first 2 years we had a different cap. I think this will go in my trophy cabinet at the top. I'll have a nice place. I've already planned that, and I feel very honored to wear this cap. It's not an easy thing to let it go, but I think there'll be a lot of young talent who's waiting to wear this cap, which is a great thing in Sri Lankan cricket, and we just need to encourage that and put a value on this cap. That's the most important thing. I think everyone who wears this will wear it with a lot of pride and passion, so that's the most important thing. මම හිතන්නේ මේ අනන් ඉන්න තොප්පියට ගොඩක් ගරු කරනවා. මම හිතන්නේ අපි කණ්ඩායමක් විදියට අපි ඒ දේ ඉතාමත් අගය කරනවා. මේ තොප්පියක් අපි ලේසියෙන් දෙන්නේ නැහැ කාටවත්. ඉතින් ඒක ඇතුලේ නම්බරයක් තියෙනවා අපේ ටෙස්ට් අංකය. මම මේක දැන් අවුරුදු 15ක් විතර පාවිච්චි කරපු තොප්පියක්. ඒකයි මේ ඉරිල එහෙම තියෙන්නේ. සංගගේ එක එහෙමනම් අල්ලන්නත් බෑ ඒක එච්චට සවුත් වෙලා. නමුත් ඔහු තාම සෙල්ලම් කරනවා ඒක දාගෙන. මොකද අපි ඒකට ගොඩක් ගරු කරන හින්දා මම හිතන්නේ අපි දැන් සෙල්ලම් මම ඒක අද දාගෙනත් ආවේ. මොකද මේක අන්තිම පාරට මට පළඳින්න පුළුවන් මේ අවස්ථාව. ඉතින් මේකට විශේෂ ස්ථානයක් තියෙනවා මගේ ගෙදර. මම ඒක එතනට තියනවා. මම දැන් ඉදිරියට එන ක්‍රීඩකයන්ටත් ඒකේ අගේ ඉතාමත් වැදගත්. අපි දේ ටීම් එක ඇතුලේ අපි ස්ථාපිත කරලා තියෙන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙන ඉස්සරහට එන ක්‍රීඩකයන්ුත් ඒකට ඒ ගරුත්වයම ලබා දෙයි කියලා. While you for close to 10 years you managed a test average of 50. Is there a bit of regret that it fell below 50 in the last moment, and what's your most cherished moment in test cricket? Yeah, I think coming into this game, I was pretty determined to try and keep it up. That was one of my challenges, but unfortunately it didn't happen. But end of the day, that's how the game goes, I guess. I know I can't lament on that, but I would have loved to keep it above 50. But it's not something that I would lose sleep on. In Test cricket, the most valued date for me would be the day I got my cap as a Test player for my country. Walk into that dressing room and being with that kind of group of players on my Test debut, and to receive my cap from the captain Arjuna, and with all the other guys being there. So that's probably the best day in my life, and something that I will never forget. After next year's World Cup down under, will the world have the chance to see more of Mahela in other foreign test tournaments, especially T20 tournaments? Well, right now I haven't made any plans. I haven't signed any contracts. I don't have any forward contracts or anything like that. It all depends on what kind of interest that I will get in the next 6 months or so. But for me right now is the important thing is to get myself motivated for the next World Cup, get myself fit and ready. There's no guarantees that I'll be part of the team, so I need to make sure first I get onto the team and then enjoy that moment. But my focus will be fully on that World Cup and try and somehow get another medallion. But after that, like you said, depending on what I get, I will pick and choose. It will be my choice for a change. I don't have to worry about any contracts. So then I will see what my body feels, my family commitments and everything, and then make some choices. Mahela, අවසාන ඉනිමේදී මම දැක්කා සංගක්කාර සහ ඔබ මම හිතන්නේ ලකුණු 6635ක් ලබාගත්ත ඔබ දෙදෙනා මේ වසර 14 තුලදී. ඉතින් ඒ අවසාන ටෙස්ට් ඉනිම ක්‍රීඩා කරද්දී සංගක්කාරගේ දැවි යන අවස්ථාව ඔබට දැනුනේ හැඟීම් සහ ඒ අවසාන ටෙස්ට් ඉනිම ඔබට දැනුනේ කොහොමද සංගත් එක්ක ක්‍රීඩා කරද්දී? ඒත් එක්කම අනිත් ප්‍රශ්නේ තමයි සංගක්කාර දැවි ගියාට පස්සේ ඔහු සෑම අතරම පිට වනලා තමයි ක්‍රීඩා පිටින් ඉවත් උනේ. ඔබ මොන හරි රහසක් දන්නවද සංගගේ අනාගතේ? මට ඔබ පිළින් කතා කරනවා වසර 17ක් අපි ආශ්‍රය කරන නිසා සංගගේ සමුගැනීම ඇල්ලුවේ නැහැ කාටවත්. මම හිතන්නේ සංග සමුගත්තා කියලා. මම හිතන්නේ එදා සෙනසුරාදා ගොඩක් ප්‍රේක්ෂක ජනකායක් හිටියා. ඉතින් ඔවුන්ට ලබා දීපු
උණුසුම් අත්පොළ සන්නාදයට ගරු කිරීමක් විදිහට කරපු දෙයක් වෙන්න ඕනේ. වෙනත් දෙයක් අහන්න තියෙනවා නම් මම හිතන්නේ සංඝගෙන්ම තමයි කෙලින්ම අහන්න ඕනේ. නමුත් මම හිතන්නේ මම ගොඩක් අගය කරනවා ඔහුගේ මගේ මිත්‍රත්වය. ගොඩක් කාලෙක ඉඳලා ගොඩ නැගුණු දෙයක්. ඉතින් අපි දෙන්න සෙල්ලම් කරද්දී අපි ගොඩක් ආසාවෙන් ක්‍රිකට් ක්‍රීඩාවේ යෙදුනේ. ඉතින් අවසානයේ සංඝ දැවි ගියාම ඒ වෙලාවේ මටත් ලොකු කනගාටුවක් ඇති වුණා. මොකද ටෙස්ට් පිටියේ එක තමයි අවසානයේ ඉනිම අපි දෙන්නගේ. ඉතින් නමුත් අපි දෙන්නම දන්නවා අපි ක්‍රිකට් ක්‍රීඩාවේ නියැලෙන්න පුළුවන් කාලයක් පමණයි. එතනින් එහාට එතනින් අපි උඩට යන්න ඕනේ කියන එක ගැන ගොඩක් සතුටුයි. සංගත් එක්ක මෙච්චර කාලයක් එකට සෙල්ලම් කරන්න ලැබිච්ච එක ගැන මම හිතන්නේ ඔහු මං දැකපු ක්‍රීඩකයන්ගේ මම හිතන්නේ දැනට අවසාන අවුරුදු 6 නම්බර 1 පිටිකරු මම හිතන්නේ ඔහුගේ අදිෂ්ඨානය ඔහුගේ හැකියාව තාමත් හොඳින් පෙන්නපු ක්‍රීඩකයෙක්. ඉතින් අපි හැමෝම ඔහු ගැන ගොඩාක් සන්තෝෂ වෙනවා. විශේෂයෙන්ම යාළුවෙක් විදිහට මම සෑහෙන සන්තෝෂ වෙනවා ඔහු ලබා ගත්තු දේවල් ඒ වගේම ඔහු කොහොමද සෙල්ලම් කරන්නේ කියන එක ගැන. ඉතින් අපි හැමෝම ඉගෙන තියෙනවා සංඝගෙන්. ඉතින් මම දැන් ඉදිරියේදීත් ඔහු ඒ දේම තමන්ගේ රටට ඉටු කරાવી. මම දන්නේ ඔහු ගන්න පෞද්ගලික තීරණ ගැන කොහොමද කියලා මම දැන් සංඝගෙන්ම තමයි අහන්න ඕනේ. නමුත් ඔහු කණ්ඩායමටත් ලංකාවේ ක්‍රිකට් වලටත් තාමත් හොඳ සේවයක් ඉටු කරපු තාමත් දක්ෂ ක්‍රීඩකයෙක්. Last two questions, Damika. Mahela udaharat patan do destino ini yang sangat. Tapi dia tengah juga misalnya script dia ada apa nak kita apa ini script kita anda ini dari tapi hati non ini ana yang kita tapi. Ini veladi ini tapi venasan macam මම හිතන්නේ ඒක එහෙම කපාට කියන්න තමාරුයි. නමුත් අපි ගත්තොත් ඇන්ජලෝ මැතිව්ස් වගේ ක්‍රීඩකයෙක් දැන් ඔහු ස්ථාපිත වෙලා තියෙන අන්තිම අවුරුදු 6-7 ඉතාමත් හොඳට සෙල්ලම් කරනවා. ඉතින් සමහර ක්‍රීඩකයන්ගේ යම් කිසි විදියක උස් පහත් වීමක් තියෙනවා. නමුත් අපි මං ඉස්සෙල්ලා කිව්වා වගේ අපි ඔවුන්ට ඒ සහයෝගය දක්වන්න ඕනේ. තරුණ ක්‍රීඩකයන් කියන්නේ උන්ගේ මනස විවිධාකාර විදියට හැසිරෙන්න පුළුවන්. අපි උනත් ඒ කාලෙදී වෙනස් විදියට හිතපු අය. නමුත් අපි ඒ දේවල් හදා ගන්න ඕනේ. වැරදි කරනවා, වැරදි හදා ගන්න ඕනේ. ඉතින් අපි උන්ට ඒ සහයෝගය ලබා දීලා ඒ කණ්ඩායම හොඳ මානසිකත්වයකින් තියෙන කණ්ඩායමක් කරන්න ඕනේ. ඉතින් දැනට ඉන්න ක්‍රීඩකයන් ගැන අපිට ලොකු විශ්වාසයක් තියෙනවා. ඒ අනුව තමයි අපි උන්ට ආයෝජනයක් කරලා තියෙන්නේ. නමුත් අපි බලන්න ඕනේ ඉදිරියේදී ඊළඟ අවුරුදු 5, 10, 15 අපි කොහොමද ටෙස්ට් ක්‍රීඩාවේ තවත් ඉදිරියට යන්නේ කියන එක. මම එතනදී තමයි කිව්වේ අපි පාසල් ක්‍රිකට් මට්ටමේ දැන් ඉන්න තත්ත්වයට වඩා ඒ ක්‍රීඩකයන්ගේ මානසිකත්වය මම හිතන්නේ ඔවුන්ගේ තාක්ෂණය ඔවුන්ගේ ක්‍රීඩා කරන විදිය ගැටලුවක් නැහැ. නමුත් ක්‍රීඩාව ගැන හිතන විදිය ක්‍රීඩාවට ඔවුන් එළඹෙද්දී ඔවුන්ගේ මානසිකත්වයේ තියෙන විදිය ගැන අපි මීට වඩා අවධානයක් යොමු කරන්න ඕනේ ඒ වයස් සීමාවෙදී. එහෙම කරොත් අපිට පුළුවන් වෙනවා ඒ ක්‍රිකට් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාව ශ්‍රී ලංකාවේ මීටත් වඩා දියුණු තත්ත්වයකට ගෙනියන්න. Upendra, last question. සුබ පදනවා අතරම මගේ සියලුම මාධ්‍ය සගයන් වෙනුවෙන් සාමාන්‍යයෙන් ඔබ අවස්ථාව ලද්ද විගස අත දිගහැර පහර දෙන ක්‍රීඩකයෙක්. අපි අතර මේ මාධ්‍ය සාකච්ඡාවට ආවේ ඒ වගේ දැවන්ත පාරවල් බලාපොරොත්තු වෙනවා. අපිට ඒක දකින්න ලැබුණේ ඇයි? මම හිතන්නේ එහෙම මොකක් හරි දෙයක් තිබ්බොත් මම පැකිලෙන්නේ නැහැ. ඇත්තටම දෙයක් නැති හින්දා තමයි මම මුකුත් කිව්වේ නැත්තේ. නෑ ඇත්තම මම හැමතිස්සෙම කියන දෙයක් තමයි සමහරක් දේවල් තියෙනවා අපිට කතා කරලා විසඳ ගන්න පුරුවන් දේවල්. සමහරක් දේවල් තියෙනවා මට පාලනය කරන්න බැරි දේවල්. ඉතින් ඒවා ඒ පාලනය කරන පුද්ගලයෝ පාලනය කරගනි. නමුත් මම දැනට ඉන්න තත්ත්වය ගැන මම ගොඩක් සන්තෝෂයි. මම ගොඩක් ආසාවෙන් කරපු දෙයක් ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ මම ගොඩක් අගය කරන ක්‍රීඩා තුනෙන්ම මම හිතන්නේ මගේ නම්බර 1 ඇවිල්ලා ටෙස්ට් ක්‍රිකට්. ඉතින් ඊටමත් අමාරු තීරණයක් ගත්තේ. නමුත් මම හිතනවා ඒක හරි තීරණයක් වේවි කියලා ඉදිරියේදී. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මට සහයෝගය දීපු හැම දෙනාටම ගොඩක් ස්තුතියි.
ගොඩක් අගය කරනවා හැම දෙනාගේම සහයෝගය. ඉතින් ඉදිරියේදීත් මම ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරනවා. ඉතින් ඒ ගැන අවධානයක් යොමු කළා. ඒ ගැන ඉන්න තමයි බලාපොරොත්තුව. බලමු ඉදිරියේදී මොකක් හරි වුණොත් මම අත දිගැල්ල පහර දෙන්න. Thank you, Mahela. Thank you very much. Manager would like to speak a few words on behalf of the team. I just want to say I've had the privilege of being the manager since March of last year, the Bangladesh series. And of course, I've known Mahela for many years before that with SSC. It's a tremendous loss for Sri Lanka cricket. Not just as a batsman, but as a team man. The knowledge he has, the wisdom he gives to other players, the advice he gives on and off the field is going to be missed. We are going to miss Mahela a lot. So you guys put some pressure on him to come back. Mahela, stand you for the last photograph.